අයිබෝන අපේ YouTube channel වල හැමෝටම. ඉතින් කෙනෙක්ට මේක වීඩියෝ එකක් විතර දකින්න පුළුවන්. සමහරක් කෙනෙක්ට මේක notification එකක් විතර දකින්නත් පුළුවන්. ඉතින් ඇත්තට මම මේකේ ලොකුවට විස්තර කරන්න යන්නේ නැහැ. හැබැයි පොඩි දැනුම් දීමක් තියෙනවා. මේක අපි හැමෝටම වැදගත් වෙයි. ඉදිරියේදී PC එකක් build කරන්න ඉන්න ඒ වගේම tech gadget එකක් buy කරන්න ඉන්න ඔයාලට අනිවාර්යයෙන්ම මේ notification එක වැදගත් වෙයි. ඉතින් මේ වගේ වීඩියෝ එකක් මම කලින් කරලා තිබ්බා අපේ YouTube channel එකේ smartphones වල මිල ගණන් සහ ඉදිරියේදී smartphone එක price එක කොයි වගේ වෙයිද කියන එක ගැන සම්පූර්ණ වීඩියෝ එකක්. ඉතින් ඔයාලට ඒක බැලුවේ නැත්නම් මම ඒකට වීඩියෝස් කිහිපයක් වීඩියෝස් දෙකක් කරා. ඉතින් මේ දෙක අනිවාර්යෙන් බලලා ඉන්න. ස්මාර්ට්ෆෝන් එකක් මේ කාලේදී බෙදී ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම්. සහ මේ වීඩියෝ මම කතා කරන්න යන්නේ ස්මාර්ට්ෆෝන් එකක් හැරුණාම PC එකක් සාමාන්‍යයෙන් තාක්ෂණික වැඩ කටයුතු කරගන්න. සාමාන්‍ය අපි ටෙක්නොලොජි එකත් එක්ක ඉන්න අය. ඉතින් ඇත්තටම එහෙම වුණාන් පස්සේ සාමාන්‍යයෙන් අපිට හිතන්න උදාහරණ ගත්තාම ෆොටෝග්‍රැෆි කරන කෙනෙක්. එතනින් එහාට ගියාම වීඩියෝග්‍රැෆි කරන කෙනෙක්. ඒ වගේම තමයි ෆ්‍රීලැන්සර්ස්ලා ඒ වගේම ගොඩක් වෙලාවට මේ ඔන්ලයින් බිස්නස් එකක ඉන්න අය සාමාන්‍ය වාගේ ගෙදර තියෙන වැඩ කරගන්න මේ වගේ ගොඩක් දේවල් වලට PC එකක් එහෙම නැත්නම් පර්සනල් කම්පියුටර් එකක් අපිට වැදගත් වෙනවා. ඉතින් මෙන්න මේ පර්සනල් කම්පියුටර් එකක් වර්තමානයේදී අපිට ලංකාව තුල බයි කරන්න පුළුවන් වෙයිද? මෙන්න මේක ලොකු ප්‍රශ්නයක්. ඉතින් නිකම්මට හිතලා බලන්න මේ වගේ ඉන්ෆ්ලේෂන් එකක් ගොඩක් ලොකු ඉන්ෆ්ලේෂන් එකක් තියෙන තත්ත්වයකට උද්දමනයක් තියෙන තත්ත්වයක් ඇතුළත මේක කරන්න පුළුවන් වෙයිද කියන එක ගැන. ඉතින් ඇත්තටම මෙතනදී මේ ඉන්ෆ්ලේෂන් කියලා කියන්නේ නිකන් සාමාන්‍ය සරල වචනයක් නෙමෙයි. ඒක ගොඩක්ම මේ උද්දමනය කියලා කියන්නේ ඇත්තටම බය හිතෙන්න ඕන වචනයක්. නමුත් මිනිස්සුන්ට තාම ලොකුවට දැනෙන්න ගත්තේ නැහැ. දැන් මේ ටිකින් ටික මේ ඒ කරහා තමයි ළඟා වෙන්න උත්සාහ ගන්න. හේතුව දැන් මිනිස්සු පෝලිම් වල ඉන්නවා, තෙල් ප්‍රශ්න තියෙනවා, ගෑස් ප්‍රශ්න තියෙනවා, ඒ වගේ දේවල්, ඒ වගේම බඩු මිල ඉතාමත් වේගෙන් ඉහළ යනවා. ඉතින් මේ දේවල් ටිකක් ඔහොම ඇවිල්ලා අන්තිමේට ආහාර උද්දමනයට ආවන් පස්සේ දැන්ටත් මේ විද්‍යා ආහාර උද්දමනයේ සිට 40 ගණක් ලංකාව තුල මේක තවත් වැඩි වුණාන් පස්සේ මේ ක්‍රයිසිස් එක ලොක්කොට මිනිස්සුන්ට දැනෙන්න ගන්නවා. අන්න එතනදී ඇත්තටම ගොඩක්ම අපහසුතාවයට පත් වෙන්න වෙයි. අපි හැමෝටම මම මේ ගැන ඉදිරියේදී වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙන්නම්. ඉතින් මට කියන්න ඕනේ PC එකක් බිල්ඩ් කරන්න ඉන්න කෙනෙක් නම් ඔයා එහෙම නැත්නම් මොකක් හරි පර්සනල් කම්පියුටර් එකක් ගන්න බයි කරන්න ඉන්න කෙනෙක් නම් ගොඩක් වෙලාවට මේ කාලය තුල ඔයා try කරන්න උත්සාහ කරනවා නම් අනිවාර්යයෙන්ම මේ කාලවකවානුවේදී ඉතාමත් ඉක්මනින් ඔයා ඒක බිල්ඩ් කරගන්න. එහෙම නැත්නම් ඔයා ඒක බයි කරන්න. මොකද හේතුව ඉදිරි මාස 3-4 කිහිපය තුල ඇත්තටම ඒක අපිට 3-4ක් කියලා නවතින්න බෑ. එතනින් එහාටත් ඉදිරියට මොනවා වේද කියන එක ගැන අපිට නිශ්චිත වශයෙන් කියන්න බෑ. මේ ලංකාව මේ වෙලා තියෙන ක්‍රයිසිස් එක මත. ඒක නිසා විශේෂයෙන්ම කියන්නේ මතක තියාගන්න PC එක බිල්ඩ් කරන්න, PC එක බයි කරන්න, එතනින් එහාට ගියාම ඒ වගේ සම්බන්ධ කටයුත්තක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් මේ දවස්වලම ඒක කරලා ඉවර කරන්න try එකක් දෙන්න. මොකද හේතුව දැනටුණත් price range එක මාර විදිහට වැඩි. නමුත් මේක ඉදිරි දවස් කීපය තුළ ඉදිරි මාස කීපය තුළ මේක මාර විදිහට වැඩි වෙනවා. හේතුව ලංකාවේ ඩොලර්ස් නැහැ සහ මේ වෙදි තියෙන්නේ ගොඩක්ම මේ වෙදි ඉම්පෝට් කරපුවා තියෙන්නේ. ඉතින් ඒ වගේ ඉවරුණන් පස්සේ නැවත වාට වෙනමින්ම මේ කම්පැනිස් පවා මේ වගේ එන්නන එක නවත්තන්න පුළුවන්. මොකද හේතුව කරන්න බෑ, ඩොලර්ස් නැතුව මේ කිසිම දෙයක් කරන්න බෑ. ඉතින් ඒක නිසා මේ ක්‍රයිසිස් එක පිළිබඳව අනිවාර්යයෙන්ම දැනුවත්කමක් තිබිය යුතුයි. මොකද හේතුව එහෙම නොවුනොත් ගොඩක් ලොකුවට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඉතින් PC එකක් බිල්ඩ් කරන්න, පර්සනල් කම්පියුටර් එකක් බයි කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් මේ කාලෙම ගන්න උත්සාහ කරන්න. සහ ඒ වගේම එහෙම නැත්නම් මේ මාස කිහිපය තුල ගන්න උත්සාහ කරන්න එපා. මොකද හේතුව බොහෝ දුරට ඒක එහෙම වුණොත් වගේ අවශ්‍යතාවය මත එහෙම ගන්න ඒ කියන්නේ ගන්න ඕන වුණොත් ඇත්තටම ලොකු මුදලකට ඔයාට ස්පෙක්ස් පවා ගොඩක් අඩු මට්ටමක තියෙන ඩිවයිස් එකක් එහෙම නැත්නම් ඔයාට PC එකක් හෝ ඕනම දෙයක් ගන්න අවස්ථාව ලැබෙන්නේ. ඒක නිසා ඒක ඔයාට සහ ඇත්තට මේක ගොඩක් අවශ්‍යදායකයි. ඒක නිසා තමයි මේ දැනුම් දීම කරේ. ඉතින් ඇත්තටම කිව්වොත් ඉන්ෆ්ලේෂන් කියන තත්ත්වයක් තුල ඉද්දි, උද්දමනය කියන තත්ත්වයක් තුල ඉද්දි ඇත්තට මේක ගැන කවුරුත් කිසිම අවබෝධයක් නැති කෙනෙක් නම් උද්දමනය කියලා කියන්නේ සාමාන්‍යයෙන් අසීමිත විදියට, සීමිත විදියට නෙමෙයි අසීමිත විදියට බානවල මිල ගණන් ඉහළ නැහැ. උදාහරණ ගත්තාම උදේ ඔයා පාන් ගෙඩිය ගන්න රුපියල් 60ට නම් ඔයා හවස වෙද්දී රුපියල් 120ට පාන් ගෙඩිය ගන්න තත්ත්වයක් පත් වෙන. ඉතින් දැන් මේ වෙද්දිත් පාන් ගෙඩිය රුපියල් 150කටත් වඩා වැඩි මුදලකට මං හිතන්නේ තියෙන්නේ. ඉතින් එහුණන් පස්සේ ඒක උදේ ඒ විදියට තියෙනවා, හවස වෙද්දීට වඩා තවත් වැඩි වෙනවා. ඒ කියන්නේ මේක ලිමිට් එකකින් තොරව මේ බාණ්ඩවල මිල ගණන් වැඩි වෙන එක. ඉතින් මේකදී විශේෂයෙන් මතක තියාගන්න මේක ගොඩක්ම ලොකු දරුණු තත්ත්වයක් මේ ලංකාවේ මේ වර්තමානයේදී මුහුණ දීලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මේ හැමදේම ගැන හිතලා බලන්න. සහ මම කිව්වේ නොටිෆිකේෂන් එක මට අවශ්‍යුනේ කියන්න. මම ඉන්ෆ්ලේෂන් එක ගැන මම ඉදිරියට වීඩියෝ එකක් අරන් එන්නම් ඔයාලව තව දැනුවත් කරන්න. අවශ්‍යුනේ කියන්නේ ටෙක් ගැජට් එකක් එහෙම නැත්නම් PC එකක්, ඒ වගේම පර්සනල් කම්පියුටර් එකක්, මේ වගේ ලැප්ටොප් එකක් හෝ මේ වගේ දෙයක්
බයි කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඉතිරි මාස කීපය තුල බයි කරනවා කියලා කියන්නේ ඇත්තටම ඔයාලට අනිවාර්යයෙන්ම ලොකු අර්බුදයකට මුහුණ දෙන්න වෙනවා. හේතුව ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක ගත්තාම මාර ලොකු ප්‍රයිස් රේන්ජ් එකට ඔයාලට ස්පෙක්ස් පවර් ගොඩක් අඩු ඩිවයිස් එක තමයි ගන්න වෙන්නේ. ඒක නිසා මේ වෙද්දිත් මාර විදිහට ඒ ප්‍රයිස් රේන්ජ් වැඩි වෙලා තියෙනවා. ඉතින් මේ වෙලාවේ හරි ඔයාලට ගන්න පුළුවන් නම් ගන්න. ඉතිරි මාස කීපය තුල නම් ඇත්තටම ඔයාලට මේ තරම්වත් මිල මට්ටමක් බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ නැති වෙයි. එතනනුත් එහාට මිල මට්ටම අනිවාර්යයෙන්ම වැඩි වෙයි. ඉතින් මේ ගැන ඔයාලගේ අදහස් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඉතින් ඇත්තටම මම මේ ගොඩක් ක්වොලිටි එක කරේ නැත්තේ මේ දැනුම් දීම අනිවාර්යයෙන්ම ඉක්මනින්ම ඔයාලා අතරට යවන්න ඕන නිසා. ඉතින් මේ වගේ වීඩියෝස් ඉක්මනින් අපේ YouTube channel එක හරහා ගෙන එන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඔයාලට ජය වේවා. අපි තවත් ඉතින් ඉක්මනට හමු වෙමු.